ඉතින් අදත් ආයිබෝන් කියල පිළිගන්නවා මගේ YouTube channel එකට මගේ යාළුවෝ සේරම. ඉතින් මම අදත් ඔයගොල්ලන්ට අරගෙන ආවේ තවත් මේ වෙනකොට අපිට හොයාගෙන ඉන්ටර්නෙට් එක තුල හොයා ගන්න පුළුවන් හොඳ AI tool එකක් ගැන විස්තරයක්. ඉතින් මේකේ තියෙන්නෙත් අපිට Microsoft Bing එකෙන් officially release කරපු ඒගොල්ලන්ගේ text to image create generate tool එක. ඉතින් මේක Microsoft කියන්නේ ඇත්තටම AI එකත් එක්ක දැන් ගොඩාක් engage වෙලා ලොකුම developments අපිට release දෙන ආයතනයක්. ඉතින් මේගොල්ලෝ තමයි මේ OpenAI එකත් එක්ක තියෙන මේගොල්ලන්ගේ මේ Dolly කියන text to image platform එකත් එක්ක integrate කරලා අපිට මේ Bing එක ඇතුලේ මේ tool එක release කරලා තියෙන්නේ. මේක අපිට මේගොල්ලෝ වෙනම link එකක් දීලා තියෙනවා නම් අපිට මෙතන මේ Bing image කියන tool එක ඉවන් නැත්නම් අපිට Bing එක ඇතුලේම මෙතන පුළුවන් අපිට මම ඔයගොල්ලන්ට Bing එකේ නිකන් ඇතුලේ පෙන්නුවොත් එහෙම මේක ඇතුලේම අපිට පුළුවන් දීලා තියෙනවා මේගොල්ලෝ අපිට ඕන විදියට මෙතන more creative කියලා තියෙන්නේ මෙතනින් දාලා image එක generate කරගන්න. ඉතින් අපි බලමු අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා ඉස්සෙල්ලා මේක ඇතුලේ. ඉතින් සාමාන්‍ය generative tool එකක් වගේම මේකෙත් අපිට දීලා තියෙනවා ටෙක්ස්ට් එකක් දීලා අපිට image එකක් ඕනිකන image එකක් generate කරගන්න පුළුවන් option එක. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ වෙනකොට මේක ඇතුලේ ගොඩක් දේවල් වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම free tool එකක්. අපිට මොනිටර පොඩි credit limit එකක් තියෙනවා 100ක වගේ. දවසට මං හිතන්නේ ඊට පස්සේ අපිට මෙතන Microsoft account එකක් විතරයි ඕන වෙන්නේ මේ tool එක access කරගන්න. මම හිතන්නේ Microsoft account එකක් ඕන කෙනෙක්ට free දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ samples අපිට මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් අපි බලමු අපි නිකන් අපි මෙතන දාලා අපි image එක generate කරලා cat තන මම නිකන් simple සරල prompt එකක් දෙන්නම් මෙතනින් අපි බලමු මොනවාගේ output එකක් අපිට ගන්න පුළුවන් කියලා. ඇත්තටම ගොඩාක් fast tool එකක් මේක. ගොඩාක් ඉක්මනට අපිට අපේ result එක අරන් දෙනවා. ඉතින් මේක Microsoft ලගේ tool එකක් හින්දා ගොඩාක්ම outputs අපිට ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ ඊළඟ project එකට මොනවා හරි ඕන නම් ඔයගොල්ලන්ට simply තියෙන්නේ මේ වගේ tools use කරලා ඔයගොල්ලන්ට ඕන images හදා ගන්න පුළුවන්. ඊළඟට මේකේම අපිට logo design කරගන්නත් පුළුවන් අපිට ඕනේ. ඉතින් මේගොල්ලෝ මේ option එක logo option එකක් දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් වටිනවා අපිට මේ වෙලාවේ free logo එකක් හදාගන්න. at least free logo එකක් හදාගන්න අපිට logo එකක් design කරන්න මොකක් කර idea එකක් ගන්න පුළුවන් විදියට දේවල් මේකෙන් කරගන්න පුළුවන්. අපි මේකම අපිට මේ දේවල්ම මේ tool එක ඇතුලේ වෙන දේවල්ම අපිට මේ bring chat කියන platform එක ඇතුලේත් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වගේ මේ දෙයක් කරගෙන ඉතින් අපිට විතර simply එයාට දෙන්න විතරයි තියෙන්නේ chat එකේ. එයා ඊට පස්සේ හැම මෙතන select කරලා දෙන්න more creative කියන එක. ඉතින් පොඩ්ඩක් වෙලා ගන්නවා මේක ඇතුලේ නම්. ඉතින් මෙතනත් අපිට අර වගේම simply image එක generate කරලා දෙනවා. මම හිතන්නේ මේක ලොකු development එකක් Microsoft ලගේ සහ OpenAI ලගේ. මොකද අපිට ගොඩාක් හොඳ වටින දේවල් මේකෙන් කරගන්න පුළුවන් නිසා. ඒගොල්ලෝ බලන්න මෙතන මේක ඇතුළේ නම් චුට්ටක් ගොලාවක් ගන්න මේ දෙන්නේ. ඒ වගේ ජෙනරේට් කරලා දුන්න images කීපයක් logos කීපයක් මට මෙතන ඒගොල්ලෝ තව සජෙස්ට් කරලා තියෙනවා මේ බෑ වෙන්න ඕන දේවල්. ළඟට අපි බලමු මේ වගේ සජෙස්ට් කරපු එකක් apply කරලා දැන් මම apply කරා make it colorful කියන එක. මේකෙම බලමු මොනවාගේ output එකක්ද ඊළඟට අපිට ජෙනරේට් කරලා දෙන්නේ කියලා. මෙතනත් මම හිතන්නේ 20ක් වගේ තමයි දවසකට පුළුවන්. 2යි කියලා වැහිලා තියෙන්නේ මෙතන මේ ඒක නිසා. ඉතින් එතනින් එහා යනවා නම් මම හිතන්නේ chargeable වෙන්න ඕනි. මොකද එච්චරම try කරලා බැලුවේ නැහැ. මම නිකන් simple සරල ඔයගොල්ලන්ට explain කරන්න ඕන දේ විතරයි මේ generate කරන්නේ. මේ තියෙන්නේ මේ විදිහට colorful මේ තියෙන්නේ ඒ හොඳ logo එකක් මම හිතන්නේ මේක attractive විදිහට generate කරලා දීලා තියෙනවා. Edge camera make it more playful. ඒ වගේ එකක් apply කරලා බලමු. ඉතින් මේක ඇතුළෙත් surprise me කියලා තියෙනවා. ඔයගොල්ලන්ට මේව ටෙස්ට් කරලා බලන්න පුළුවන් එක එක. ඉතින් ගොඩක් හොඳ දේවල් තියෙනවා මේකේ.
එකම දේදී කවුන්ටක් හදාන ට්‍රයි කල්ල බලන්ඩ මොනාගේ දේවල්ද මේක තුළ කරන්න පුළුවන් කියලා පිට එතරින් හාට ගයාර පස්සේ මේ වගේ දැන් විතරන බලමු මොනගේ අවට්පුට් ඇතුම ජෙනරේට් කල දෙන්න කියලා මේකත් මේ අරවීමේ ස්ටෝල්ල වගේ තමායිතින් බොහොම හොඳයි ට්‍රයි කල්ල බලන්න කියලා තමන් කියනවේ හැම එකක්ම උනට මොනවාගේ දේවල්ද කරගන්න පුළුවන් කියල මේවැ ගොඩක් හොඳ දේ ආට අපිට ජෙනරේට් කරගන්න පුළුවන් ඇත්තර මේ කෙනු මේ තින්නර වගේ ප්ලේෆුල් දෙයට අපපු ලොකොස් ඔගුලන්ට හොඳ ගුලන්ගේ ගුලන්ට මේ ලෝගම ගණ්ඩන්න නමුත් මේක බල්ල හොඳ අයිඩියක් ගණ්ඩ හරි මේ වගේ දේවල් ටෙස් ඔගුල්ලොත් අත්තදා බලන්ට පටන් ගණ්ඩ දෙන්න ළම තිං කොතාමට කියන්න තියන්න මේලා මේ සම්බන්ධ මේ ටූල්ලෙක් ගැන වැඩ ස්තරයක් කඩ තින් ඔගොල්ලොත් එන්ඩ මේ හදාගන්න කවන්ටක් කදාගන්න ගොලන්ට කවන්ටක් විතර යවන මිගලු කියල තියෙන දිටම තනගොල්ලන්ට තියන්නේ හවඩුවයස් එදන්නේ සයිනප් මයිකෝසොෆ්ට කවන්ටක් විතර යෝනි එච්චරයි ගොලන්ට තිරසම ටූල්ල එකට එක්සස් තියෙනවා ඉති ට්‍රයි කරන්න එන්ඩ ඉන්ටර්නෙට් එකට එන්න මේ දෙවල් ට්‍රයි කරන්න පටන් ගන්න තෝට ගොල්ලන්ටම් පුළුවන් මේ වැෑතියෙන ඇක්ඩවාන්ට කැනෙ වාසි උත්සහ වාසි දේවල් ඔගොල්ලන්ගේ දෙදා වැඩවලට යොදාගණ්ඩ ඉතින් ඒමනන් හැමදරාටම සුබ දවසක් මම මේ වගේම තවත් ඒ ටූල් විඩියගේ ඔගොල්ලඟ හම්බෙන්ඩ එන්න එතක එනම් ඉතින් සුබ දවසක් පාරයි